කියලා පිළිගන්නත් මම කියලා හැමෝම ටෙක් වයිබ් සෝල් YouTube channel එකෙන් තවත් අලුත් මොනොත් වීඩියෝ එකකට හරි මම අදත් ඔයගොල්ලන්ට අරගෙන ආවේ තවත් ස්මාර්ට් වොච් එක අන්බොක්සින් and quick review එකක් රයිට් ඔයගොල්ලෝ දකින්න නැති YouTube thumbnail එකේ මොකද්ද මම අද අරන් ආපු වීඩියෝ එක කියලා රයිට් අතරම කිව්වොත් YouTube channel එකයි මතක් කරනවා හැමදාම මතක් කරනවා වගේම ඔයගොල්ලෝ තාම මේ channel එක අලුත් කෙනා පළවෙනිවත් subscribe button press කරලා channel එකට එකතු වෙන්න පුළුවන් ඒ වගේම ඊට අපිට bell icon එක තෝල් දාලා තියාගත්තොත් තමයි මම දාන මේ වගේ වටින videos content reviews ඔයගොල්ලෝ notification එක කරා බලාගෙන ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක බලන්න පුළුවන් වෙන්නේ. රයිට් ඒ වගේම මතක් කරනවා වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, හැමෝටම බලන්න ෂෙයා කරන්න. එහෙනම් වැඩි කතා කරන්න ඕනේ නැහැ අපි යමු වීඩියෝ එකට. හරි අනිත් හැම unboxing වීඩියෝ එක වගේම මම මේකෙදිත් මුලින්ම box එකේ පිටින්ම මොනවද බලා ගන්න පුළුවන් කියලා පොඩි introduction එකක් කරලා ඉන්නම්. රයිට් මුලින්ම අපිට watch ultra wireless charging කියලා බලා ගන්න පුළුවන්. රයිට් ඇත්තම ටිකක් වෙනස් විදිහේ box එකක් තමයි අපිට මේකෙදි බලා ගන්න පුළුවන් වෙන්නේ. box එකේ නම් side වල නම් කිසිම දෙයක් බලා ගන්න නැහැ. ඊළඟ box එකේ පිටිපස්සට ආවට පස්සේ අපිට watch එකේ side view එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම wireless charging 49mm. ඒ කියන්නේ මේ watch එක ගණකම 49mm කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම watch එකේ මේ එහෙම නැත්නම් මේ box එකේ ඇතුලේ අපිට මොනවද include වෙලා තියෙන්නේ කියලා අපිට මේ box එකේ පිටිපස්සට ආවඩස් බලා ගන්න පුළුවන්. හරියට අතන මේකත් මෙන්න මේ දේවල් ටික තමයි අපිට box එකේ පිටින් නම් බලා ගන්න පුළුවන් කමක් තියෙන. ඒ කියන්නේ කිසිම ඩිසයින් එකක්වත් එහෙම කිසිම දෙයක් නැති normally තියෙන box එකක් විදිහට අපිට මේක බලා ගන්න පුළුවන්. නමුත් මේකේ pack කරලා තියෙන විදිහ තමයි පොඩ්ඩක් වෙනස් වෙලා තියෙන්නේ. රයිට් මෙන්න මේක unbox කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මේ ටික් දෙක උස්සලා තමයි මේක ඇත්තටම මම ඉස්සෙල්ලා කිව්වා වගේ gift එකක් open කරනවා වගේ තමයි මෙන්න මේ box එක අපිට open කරන්න තියෙන්නේ. රයිට් ඊළඟට උඩින්ම අපිට තව පැතලි box එකක් බලා ගන්න පුළුවන්. රයිට් ඒක මම දැනට පැත්තකින් තියාගන්නම්. රයිට් මෙන්න මේ විදිහට පැතලි box එකක් අපිට බලා ගන්න පුළුවන්. රයිට් ඒක මෙන්න මේ විදිහට පැත්තකින් තියාගෙන අපි තව බලමු මේකෙදි මොනවද අපිට හම්බෙන්නේ කියලා. රයිට් ඊළඟට තවත් අර මම ඉස්සෙල්ලා ගත්තා වගේම තවත් පැතලි box එකක් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. රයිට් ඊළඟට අපිට මෙන්න මේ විදිහට චුටි පොතක් හම්බ වෙනවා. රයිට් ඒක තමයි අපේ මේකට හම්බෙන user manual එක. රයිට් මේක තමයි අපේ user manual එක. ඇත්තටම ටිකක් ලොකු user manual එකක් මේකට අපිට බලා ගන්න පුළුවන්. රයිට් ඇත්තටම කිව්වොත් මෙන්න මේ box එකේ ඉතින් අපිට බලා ගන්න තියෙන මෙන්න මේ දේවල් ටික විතරයි. හරි ඊළඟට මම ඔයගොල්ලන්ට මේකෙදි හම්බෙච්ච දේවල් ගැන පොඩ්ඩක් පැහැදිලි කිරීමක් කරලා දෙලා ඉන්නම්. රයිට් මේ තියෙන්නේ අපිට හම්බෙච්ච user manual එක. ඔයගොල්ලන්ට මතක ඇති අනිත් හැම unboxing වීඩියෝ එකකට වඩා මේක ටිකක් ලොකු user manual එක බලා ගන්න පුළුවන්. ටිකක් ලොකු පොතක් වගේ user manual එක මේකට බලා ගන්න පුළුවන්. මෙන්න මේ user manual එකේ තියෙන අනිත් smart watch වල තිබ්බ user manual එකේ තියෙන දේවල් ටිකම තමයි. ඒ කියන්නේ watch එක කොහොමද අපි පාවිච්චි කරන්නේ, ඒ වගේම watch එක කොහොමද අපි phone එකට connect කරගන්නේ, මොකක්ද app එක download කරන ඕන කරන QR code එක මොකක්ද, ඒ වගේම watch එකට strap එක දාන්නේ කොහොමද, watch එකේ එහෙම නැත්නම් box එකේ මොනවද include වෙලා තියෙන්නේ, include වෙලා තියෙන දේවල් කොහොමද පාවිච්චි කරන්නේ, ඒ වගේ දේවල් ඔක්කොම අපිට මෙන්න මේ user manual එක පාවිච්චි කරලා බලා ගන්න පුළුවන්. රයිට් මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා කිව්වා වගේ මේ තියෙන QR code එක මේ QR code එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට පුළුවන්. ඔයගොල්ලොන්ගේ watch එක app එකට watch එක phone එකට connect කරන ඕන කරන app එක download කරගන්න පුළුවන් මෙන්න මේ QR code එක scan කරලා. රයිට් ඊළඟට අපිට wireless cable එකකුත් charger එකකුත් අපිට මේකට පාවිච්චි කරන්න පුළුවන් කියලා මේ user manual එකේදීම බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒ වගේම user manual එක පිටිපස්ස පිටුවට ආවට පස්සේ මේකේ අපිට warranty card එක බලා ගන්න පුළුවන්. රයිට් ඒක නිසා watch එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. warranty අපිට මේ watch එකේ warranty එකකුත් හම්බ වෙනවා. මෙන්න මේ විදිහට අපිට අපේ user manual එක බලා ගන්න පුළුවන්. රයිට් ඊළඟට හම්බෙච්ච අනිත් box එක රයිට් ඒ තමයි මෙන්න මේ box එක චූටි flat box එකක්. අතලකොත් මේ box එකේ ඉතින් අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ අපේ strap එක විතරයි. ඔයගොල්ලන්ට මතක ඇති අනිත් හැම unboxing වලදීම ඒ box එකටම තමයි strap එක ආවේ. නමුත් මේකෙදි අපිට strap එක වෙනම චූටි box එකක flat box එක තමයි අපිට strap එක බලා ගන්න පුළුවන් වෙන්නේ. රයිට් මම ඔයගොල්ලන්ට පෙන්නන්න කොහොමද තියෙන්නේ කියලා. රයිට් මෙන්න මේ විදිහට එක strap එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තටම හිතා ගන්න අමාරුයි. කියන්නේ මේ වගේ එක ස්ට්‍රෙප් එකකට මොකටද මෙච්චර flat box එකක් හැදුවේ කියන එක මම හිතුවේ ස්ටෙප් දෙකක්වත් ඇති කියලා. නමුත් එක ස්ටෙප් එක අපිට මේකට බලා ගන්න පුළුවන් වෙන්නේ. රයිට් මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ මතක ඇති T800 Ultra 900 Ultra ඒ වගේ ස්මාර්ට් වොච් වලට ආපු ටිකක් රෆ් ටිකක් හොඳ quality එකකින් තියෙන ස්ටෙප් එකක් මේකෙදිත් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ස්ට්‍රැප් එක හයි ඒ වගේම ස්ට්‍රැප් එක හොඳ ෆ්ලෙක්සිබල් ස්ට්‍රැප් එකක්. මොකද සමහරක් ස්ට්‍රැප් හයි වුණාම ෆ්ලෙක්සිබල් නැහැ. එහෙම වුණාම කැඩෙන්න බලනවා. නමුත් මේ ස්ට්‍රැප් එක එහෙම නැහැ. ෆ්ලෙක්සිබල් වගේම හයි නිසා ඔයගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. රයිට් ඊළඟට අපි යමු අර ලොකු box එක ඕපන් කරාට පස්සේ හම්බෙච්ච පළවෙනි box එක තමයි මෙන්න මේ box එක. රයිට් එකේ include වෙලා තියෙනවා කියපු දේවල් වලින් අපිට ස්ට්‍රැප් එක හම්බුණා, user manual එක හම්බුණා. දැන් තියෙන්නේ wireless cable එකයි. ඒ වගේම අපේ ස්මාර්ට් වොච් එක තමයි දැනට අපිට හම්බෙන්න තියෙන්නේ. රයිට් අපි ඒ කියන්නේ අනිවාර්යෙන් මේ box එක ඇතුළේ තමයි මේ දේවල් දෙක
තියෙන්න ඕනි. හයිඩ් බොක්ස් එකේ පිටිපස්සට ආවට මෙන්න මේ විදිහට watch එකේ side view එකක් බලා ගන්න පුළුවන්. Series 8 කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම watch එක කනකම් බලා ගන්න පුළුවන්. ඒ වගේම පොඩි description එකක් බලා ගන්න පුළුවන්. right මෙන්න මේ දේවල් ටික තමයි box එකේ පිටිපස්සේ ඉඳන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම box එකේ පිටින්ම එහෙම නැත්නම් box එකේ ඉස්සරහම බලා ගන්න පුළුවන් වෙන්නේ watch එකේ image එකක්. right ඊළඟ box එකේ මෙන්න මේ පැත්ත side එකට ආවට පස්සේ අපිට Series 8 wireless charging කියලා බලා ගන්න පුළුවන්. අතන මේකවත් side වල නම් අන්න ඒ side එක විතරයි අපිට දෙයක් බලා ගන්න පුළුවන් කමක් තියෙන්නේ. right ඊළඟට අපි බලමු box එකේ ඇතුළේදී අපිට අර අපි කියපු දේවල් නැත්නම් අපි හොයපු දේවල් කොහොමද pack කරලා තියෙන්නේ කියලා බලන්න. right මෙන්න මේ විදිහට අපි මම උඩ cover එක අයින් කරලා පස්සේ මෙන්න මේ විදිහට තමයි අපේ pack එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයගොල්ලෝ මේක දැක ගාම මතක් කරගන්න සාමාන්‍යයෙන් Apple ලා ඒගොල්ලෝ උන්ගේ box වල සාමාන්‍යයෙන් ඒ දේවල් ටික pack කරලා තියෙන මෙන්න මේ විදිහට කියලා ඔයාලට හරිනම් පොඩි idea එකක් එන්න ඕනි. ඒ කියන්නේ ඒගොල්ලෝ copy කරලා වගේ තමයි ඔයගොල්ලන්ට හරිනම් මේක හිතෙන්න ඕනි. right මේ තියෙන අපේ wireless cable එක. right full wireless cable එක මේකදී අපිට බලා ගන්න පුළුවන් ටිකක් දිග cable එකක්. එතනම wireless cable එක දිග වෙන තරමට ගොඩක් හොඳයි. මම ඔයගොල්ලන්ට කලින් ඒක explain කරලා දීලා තිනවා. ටිකක් දිග වෙන තරමටම ඇත්තටම ගොඩක් හොඳයි. මොකද ඒක ඔයගොල්ලන්ට පහසු නිසා. right මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා කිව්වා වගේ මේක full wireless cable එකක් තමයි අපිට හම්බෙන්නේ. right ඊළඟට මේ තියෙන අපේ smart watch එක. right මේ box එකේ තියෙන අපිට බලා ගන්න තියෙන අනේ දේවල් ටික විතරයි. මම අපි අර උඩම box එකේ නැත්නම් මුල්ම box එකේ තියෙනවා කියපු දේවල් ටික තිබුණා. ඇත්තටම user manual එක තිබුණා, strap එක තිබුණා, ඒ වගේම cable එක තිබුණා, ඒ වගේම smart watch එක තියෙනවා. right මේ ස්මාර්ට් වොච් එක ගැන කතා කරොත් ඇත්තටම කිව්වොත් ටිකක් බර ස්මාර්ට් වොච් එකක්. ඔයගොල්ලන්ට මතක ඇති මම T900 Ultra ස්මාර්ට් වොච් එකේ අන්බොක්සින් එකේදී කිව්වා ඒකත් බර ස්මාර්ට් වොච් එකක් කියලා. ඇත්තටම කිව්වොත් මේකත් එහා සමාන බරකින් යුක්ත ස්මාර්ට් වොච් එකක් විදිහට මට ඔයගොල්ලන්ට හඳුන්වලා දෙන්න පුළුවන්. right මම මේකේ මෙන්න මේ ඉටිකොලේ ගලවගෙන ඔයගොල්ලන්ට මේ වොච් එක ගැන එක්ස්ප්ලেইন කරලා දීලා ඉන්නම්. ඒ කියන්නේ මේ වොච් එකේ මොනවාද අපිට තියෙන ෆීචර්ස් මොනවාද, ඒ වගේම ඒ දේවල් ටික මම පැහැදිලි කරලා දීලා ඉන්නම් මේ ඉටිකොලේ අයින් කරගෙන. right මේ වොච් එක ගැන කතා කරොත් ඇත්තටම මම ඔයගොල්ලෝ ඉස්සෙල්ලා කිව්වා ටිකක් බර ස්මාර්ට් වොච් එකක් කියලා. ඇත්තටම කිව්වොත් මේක බර වෙන්න හේතුව තමයි මේකේ එන්නේ ටයිටේනියම් ප්ලස් සෙරමික් කේස් එකක්. ඔයගොල්ලන්ට මතක ඇති අනිත් ස්මාර්ට් වොච් වල නම් සාමාන්‍යයෙන් ආවේ ඇලුමිනියම් ප්ලස් සෙරමික්. මේකේ එන්නේ ටයිටේනියම් ප්ලස් සෙරමික්. ෆ්‍රේම් එක තමයි ටයිටේනියම් ප්ලස් සෙරමික් විදිහට තමයි මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ හොඳ ප්‍රොටෙක්ට් එකක් මේ ස්මාර්ට් වොච් එකේදී අපිට හම්බෙනවා කියන එක තමයි අපිට ඒකෙන් අදහස් වෙන්නේ. right ඒ වගේම bezels ගොඩක් අඩු. ඒ වගේම හොඳ display color එකක් තියෙන display එකක් මේ smart watch එකේදී අපිට බලා ගන්න පුළුවන්. ටිකක් ලොකු watch face එකක් තියෙන smart watch එකක් විදිහට මට මේක ඔයගොල්ලන්ට introduce කරලා දෙන්න පුළුවන්. right ඔයගොල්ලෝ මේ පිටපස්සේ වෙනවා titanium plus ceramic කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක button and ports ගැන කතා කරොත් ports නම් මොකුත් නැහැ. button ගැන කතා කරොත් අර අනිත් තිබ්බ වගේම තමයි speakers ටික, එතකොට shortcut button එක, power button එක, volume button එකත් එක්ක volume rocker එකත් එක්ක තියෙන button එක. ඒ හැමදේම අනිත් watch වල වගේම තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. right ඊළඟට ඔයාලත් එක්ක කතා කරන කාරණාවක් තමයි මේකේ display එකේ touch sensitive එක ගැන. ඇත්තටම කිව්වොත් full touch display එකක් මේකදී අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම හොඳ touch sensitive එකක් තියෙන display එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම අනිත් watch වලට සාපේක්ෂව ගොඩක් watch faces තියෙන watch faces ගොඩක් මේකදී අපිට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මෙච්චර watch faces අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ app එකට connect කරාට පස්සේ. නමුත් මේකෙදී app එකට connect කරන කලින් මෙච්චර watch faces තියෙන එකත් ලොකු දෙයක්. මොකද ගොඩක් කට්ටිය කියන කතාව මට කමෙන්ට් කරලාම කට්ටිය අහලා තියෙන කතාවක් තමයි මගේ තියෙන watch faces 3යිනේ මගේ තියෙන watch faces 4යිනේ කියන කතාව. නමුත් මේ ස්මාර්ට් වොච් එකේ අපිට watch faces 7ක් බලා ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. හරියට අමතරව නම් මේකෙදි නම් අපිට අනිත් හැම ස්මාර්ට් වොච් එකක තියෙන ෆීචර්ස් ටිකම තමයි බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ. ඒ වගේම මේ වොච් එකේ normally තියෙන ෆීචර්ස් වලට වඩා ඇඩ්වාන්ස් ෆීචර්ස් ටිකක් ගන්න ඕන නම් ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේක app එකට කනෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයගොල්ලන්ට ඕන නම් message push, ඒ වගේම call remind ඒ වගේ දේවල් කරගන්න පුළුවන් වෙන්නේ app එකට කනෙක්ට් කරාට පස්සේ. ඒ වගේම මේට අමතර watch faces ඔයගොල්ලන්ට කැමති නම් ඔයගොල්ලන්ගේ ෆොටෝ එකක් වුණත් ඔයගොල්ලන්ගේ watch face එකක් විදිහට දාගන්න app එකට කනෙක්ට් කරන්න ඕන අනිවාර්යෙන්ම. එහෙම නැති වුණොත් ඔයගොල්ලන්ට ඒක කරගන්න බෑ. ඒ වගේම මතක් කරන කාරණාවක් තමයි මේකෙදී අපිට ස්ටයිල් 9කට කස්ටමයිස් කරලා තියෙනවා මේක. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ app වලට move වෙන්න ස්ටයිල් 9ක් මේකෙදී අපිට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම අරන් ආපු ස්මාර්ට් වොච් රිවිව්ස් වල වැඩිම මට මතක විදිහට තිබුණේ ස්ටයිල් 6ක් හරි 7ක් හරි. නමුත් මේකෙදී අපිට ස්ටයිල් 9ක් බලා ගන්න පුළුවන්. අතන මේකත් හොඳ ෆීචර් එකක්. මොකද ගොඩක් දෙනෙක් මේ ස්ටයිල් වලටත් කැමති දක්වන අය ඉන්නවා ගොඩක් අය. ඒක නිසා මේකත් ඇත්තටම කිව්වොත් ගොඩක් හොඳ ෆීචර් එකක්. ස්ටයිලුත් 9ක්ම තියෙන එක. right
ඊළඟට මම ඔයගොල්ලන්ට තනින් තන ස්ටයිල් ටික දාලා පෙන්නන්නම්. ඒ ස්ටයිල් වලදී කොහොමද මෙන්න මේ ඇප් ටික මූව් වෙන්නේ කියලා ඔයගොල්ලන්ට පොඩ්ඩක් පෙන්නන්න ඕන නිසා මම තනින් තන ස්ටයිල් ටික දාලා පෙන්නන්නම්. රයිට්, ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ ස්ටයිල් වලදී කොහොමද ඇප් ටික හැසිරෙන්නේ කියලා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. රයිට්, මෙන්න මේ තියෙන ෆීචර්ස් වලට අමතරව ඔයගොල්ලන්ට අනිත් ෆීචර්ස් ටික ගන්න මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා කිව්වා වගේම මෙන්න මේ වොච් එක ඔයගොල්ලන්ගේ ඇප් එකට කනෙක්ට් කරන්න ඕන අනිවාර්යයෙන්ම. එහෙම නැතිනොත් ඔයගොල්ලන්ට මේ ෆීචර්ස් ටික ගන්න බෑ. ඒ නිසා ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ඇප් එකට මේ වොච් එක කනෙක්ට් කරන්න ඕනි. රයිට්, ඔයගොල්ලන්ට ඒකට මෙන්න මේකේ තියෙන QR කෝඩ් එක උනත් පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. මේක Play Store කියලා තියෙන එකකින් කට්ටිය ගොඩක් කිව්වා මොකක්ද ඒ කියලා. ඇත්තටම කිව්වොත් ඒ Play Store කියලා තියෙන්නේ මේකේ QR කෝඩ් එක. රයිට්, ඊළඟට මේකේ blood pressure and heart pressure sensors ගැන කතා කරොත් අනිත් ස්මාර්ට් වොච් වල වගේම තමයි මෙන්න මේ විදිහට අපිට බල්බ් එක බ්ලින්ක් වෙනවා බලා ගන්න පුළුවන්. අපිට blood pressure sensor එක. නමුත් මේකේ accurate භාවයක් නම් 100% බලාපොරොත්තු වෙන්න බෑ මම හැමතිස්සෙම කියන කතාවක්. ඒක නිසා ඔයගොල්ලෝ accurate භාවයක් ගැන නම් වැඩි හිතන්න යන්න එපා. රයිට්, මෙන්න මේ දේවල් ටික තමයි අතනම වොච් එක කරන ප්‍රධාන වශයෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕනකම තිබුණේ. ඒ වගේම මේ ඩිස්ප්ලේ එකේ තියෙන brightness range එක හොඳ brightness range මේ ඩිස්ප්ලේ එකේදී අපිට හම්බෙනවා. රයිට්, මේ අතන ඩිස්ප්ලේ එකේ full brightness වැඩි කරලා ඔයගොල්ලන්ට ඒ වගේම brightness අඩුවම කරාම මේක මොන වගේද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා මම ඔයාලට පොඩ්ඩක් පෙන්නන්නම්. අතන brightness අඩුවම කරාම නම් ටිකක් low light ගතියක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. නමුත් brightness full වැඩි කරාට පස්සේ outdoor වලදී වුණත් කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට වෙලාව බලා ගන්න මේ දේවල් ටික අපිට කරගන්න පුළුවන්. රයිට්, අතන ගොත් ටිකක් අත ලොකු කෙනෙකුට වගේ නම් මේ ස්මාර්ට් වොච් එක ගොඩක් ගැලපෙනවා, ගොඩක් වටිනවා. මොකද අත පොඩි කෙනෙකුට වගේ නම් මේක ටිකක් ලොකුයි. මොකද මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා කිව්වා මේක ටිකක් බර ඒ වගේම වොච් ෆේස් එක ටිකක් ලොකු ස්මාර්ට් වොච් එකක් කියලා. රයිට්, ඒ වගේම මේකේ මම ඔයගොල්ලන්ට තව එක දෙයක් පෙන්වන්න ඕනේ. ඒ තමයි මේකේ ස්ට්‍රිප් එක පොඩ්ඩක් දාලා පෙන්නනවා ඔයගොල්ලන්ට මේකේ ලුක් එක කොහොමද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. රයිට්, මේකෙදිත් අනිත් ස්මාර්ට් වොච් වල ස්ට්‍රිප් එක දාන විදිහටම තමයි මේකෙදිත් අපිට ස්ට්‍රිප් එක දා ගන්න පුළුවන්. රයිට්, මෙන්න මේ විදිහට නිකම්ම ලේසියම සිප් කරන්න තමයි තියෙන්නේ. එතකොට ස්ට්‍රිප් එක නිකම්ම මේ විදිහට දා ගන්න පුළුවන්. රයිට්, ස්ටෙප් එක දැම්මට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට මේකේ ලුක් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තටම ටිකක් හොඳ ප්‍රීමියම් ලුක් එකක් මේකෙදි බලා ගන්න පුළුවන්. ටිකක් ප්‍රීමියම් කිව්වට නිකන් හાર્ඩ් ලුක් එකක් තමයි මේකෙදි බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ. මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා කිව්වා මේක ටිකක් අත ලොකු කෙනෙකුට වගේ නම් ගොඩක් ලස්සනට ගැලපෙනවා. අත චූටි කෙනෙකුට නම් අත පොඩි කෙනෙකුට නම් මේක ටිකක් ලොකු ස්මාර්ට් වොච් එකක්. ඒක නිසා ගැලපෙන්නේ නැති වගේ ගතියක් තියෙනවා. ගර්ල් කෙනෙකුට වගේ නම් කොහොමත් අවුල්. රයිට්, ඊළඟට මම මේකේ වයර්ලස් කේබල් එක ගැන කතා කරොත් මැග්නටික් ගැන නම් කතා කරන්න බෑ ගොඩක්ම. මොකද ඒකට හේතුව ස්මාර්ට් වොච් එක බරයි ගොඩක්. ඒ නිසා ස්මාර්ට් වොච් එක බර නිසා මේක මැග්නටික් එක පොඩ්ඩක් බලන්න විදිහක් නැහැ. ඇලෙනවද නැද්ද කියලා බලන්න හරියට බලද්දි කොහොමද නිකම්ම ගැලවෙනවා. ඒ නිසා මැග්නටික් ටිකක් අඩුවෙන් තමයි මේකදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. රයිට්, මම හිතනවා ඇත්තම කිව්වොත් මේ වොච් එක සම්බන්ධයෙන් කතා කරන හැමදේම ඔයගොල්ලන්ට කතා කරන්න නැති කියලා. රයිට්, ඔයගොල්ලන්ට මෙන්න මේ වොච් එක මිලදී ගන්න ඕනකමක් තියෙනවා නම් පළල ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන නම්බර් එකට කෝල් එකක් දීලා හරි WhatsApp message එකක් හරි දාලා අදාළ ඩීටේල්ස් ගන්න පුළුවන්. ඒ වගේම මේ වොච් එකට අමතරව වොච් ගොඩක් තියෙනවා. ඔයගොල්ලන්ට කැමති සිලෙක්ෂන් එකකට කැමති වොච් එකක් ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. හොඳ විශ්වාසවන්ත සේවාවක්, එහෙම නැත්නම් කස්ටමර් සර්විස් එකක් ඒගොල්ලෝ දෙනවා. ඒක නිසා ඔයගොල්ලන්ට බයක් වෙන දෙයක් නෑ. ඒ වගේම වොච් එක ගැනත් බයක් වෙන කිසිම දෙයක් නැහැ. ඒක නිසා ඔයගොල්ලන්ට බය නැතුව එතනින් ඔයගොල්ලන්ට කැමති දෙයක් ගන්න පුළුවන්. ඒ කියන්නේ කැමති වොච් එකක් ගන්න පුළුවන්. කිසිම බයක් වෙන දෙයක් නැතුව. රයිට්, මම හිතනවා අද වීඩියෝ එක ඔයගොල්ලන්ට වටින වීඩියෝයක් වෙන්න ඇති කියලා. වීඩියෝ එක ස්කිප් නොකර බලන්න ඇති කියලා මම හිතනවා. ඒ වගේම මතක් කරනවා වීඩියෝ එක මොනවා හරි අඩුපාඩු තියෙනවා නම් ඔයවත් අනිවාර්යෙන් පළයක් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. රයිට්, ඒ වගේම ඉස්සරහට ඔයගොල්ලන්ට ඕන වීඩියෝස් මොනවාද, ඉස්සරහට ඔයගොල්ලන්ට ඕන කරන ස්මාර්ට් වොච් රිවිව්ස් මොනවාද කියලා අනිවාර්යෙන් පළයක් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. වොච් රිවිව්ස් විතර නෙමෙයි ඔයගොල්ලන්ට ඕන කරන අනිත් ටෙක් රිවිව්ස් මොන හරි ඕන නම් අනිවාර්යෙන් පළයක් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාලා මට කියන්න. රයිට්, එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.